හැමෝටම තෙරුවන් සරණයි. මහා සංඝරත්නයේ අවසරයි. අපි ආතානාතිය සූත්‍රයේ දැන් මේ කියවගෙන ආවා කොටසක්. දැන් ඒ කිව්වේ අපි සතරවරම් දෙවිවරුන්ගේ දිව්‍ය ලෝකවල ස්වභාවය තමයි ඔය කිය හිටියේ. සතරවරම් දෙවිවරු ඉන්නේ මහා මේරු පර්වතයේ හතර පැත්තේ. නැගෙනහිර, දකුණ, බටහිර, උතුර කියන මේ පැති හතරේ තමයි සතරවරම් දෙවිවරු ඉන්නේ. ඒගොල්ලන්ගේ රාජකාරිය තමයි සක්‍ර දේවේන්ද්‍රය ඇතුළු තව්තිසා දිව්‍ය ලෝකේ ආරක්ෂා කරන එක. කාගෙන්ද ආරක්ෂා කරන්නේ? අසුරයන්ගෙන්. මොහොතේ යට තමයි අසුරයෝ ඉන්නේ. මේ මහා මේරු පර්වතයේ යට පැත්තේ තමයි අසුරයෝ ඉන්නේ. උඩ මුදුනේ තමයි තව්තිසාව තියෙන්නේ. එතකොට ඔන්න දැන් අපි කියවගෙන ආපු තැන ඉඳන් පටන් ගන්නවා නම් අන්තිමටම ඔබ කිව්වේ අර තතෝලා තත්තලා තතෝතලා ආදී වශයෙන් මේ සතරවරම් දෙවිවරුන්ගේ පණිවිඩකාරයෝ ඉන්නවා. ඒගොල්ලෝ තොරතුරු අරගෙන ගිහිල්ලා සතරවරම් දෙවිවරුන්ගේ දොරටු පාලකයන්ට කියනවා. දොරටු පාලකයෝ ගිහිල්ලා සතරවරම් දෙවිවරුන්ට දැනුම් දෙනවා. අන්න එතනයි අපි නැවතුනේ. Everyone Saranai, everybody. So, with the permission of the Sangha, we are going to continue the reading of Atanatiya Sutta, Sutta number 32 from the Atanatiya. So, we have seen the Buddha meeting with King Vesavana, and King Vesavana asking him, like suggesting that he learns this. So, first there is a description of the four kingdoms, kind of, so to say, of these divine kings. It started with the eastern one, and now we are in the part that this is describing how the what is called the northern Kuru or Uttara Kuru region, which is under the king Vesavana or Kuvera, what it looks like. So last bit we did was this part about the messengers, 12 messengers. ඔව් දැන් මේ අපි කියවන්නේ කුවේරගේ උතුරු පැත්තේ තමයි කුවේර ඉන්නේ. කුවේරගේ රාජධානිය ගැන තමයි අපි මේ කියන්නේ. යම් පොකුණකින් දියගෙන මේඝයෝ වසිද්ද. ඒ කියන්නේ වැස්ස වහිනවාද යමකින් වතුර උඩට ඇදගෙන යම් පොකුණකින් වර්ෂාව පැතිරෙද්ද. එසේ වූ ධරණී නම් ජලාශයක්ද එහි වෙයි. එහි තෙර යකුන් රැස්ව හිඳිනා බගලවතී නම් ශාලාවක්ද වෙයි. ඒ කියන්නේ යක්ෂයෝ රැස් වෙන ඒගොල්ලන් යම් හිතමු අපි නිකන් රැස්වීම් ශාලාවක් තියෙනවා ඒක නම බගලවති. එහි හාත්පස විවිධ පක්ෂි සමූහයන්ගෙන් යුක්ත වූ මොනරුන්ද කොස්වාලි හිණියන්ද විසින් දුන් නාද ඇති කෝකිලයින් විසින් මනෝඥ නාදයෙන් උන්නාදිත වූ නිති ඵල දරන වෘක්ෂයෝ වෙති. ඒ කිව්වේ පොකුණු තෙර සහ මේ ඒ හැම පැත්තෙම හාත්පස නොයෙක් දිව්‍යමය කුරුල්ලෝ ඉන්නවා. ඒ කුරුල්ලන්ගේ මිහිරි නාදය හැමතිස්සෙම ඇහෙනවා. Source of rain clouds which pour down when the rainy seasons comes, there is the mighty water Dharan. Bhagalavati is there, that is in the Sinhala it sounded like by the lake. No. Bhagalavati is the name of a woman, can be. No, but the from the Sinhala it sounded that the hole is near the lake. No. A hole, yes. So, okay, so Bhagalavati is there, the hole, that is the Yakas meeting place. Around it, ever fruit trees full of many kinds of birds, where peacocks scream and herons cry, and the cuckoo gently calls. ඊට පස්සේ මේ ඒ වචන ගැන තේරුමුත් තියෙනවා. And Dharani is Pokuna. So this Dharani is in the English it's just called mighty waters of Dharani. So it's explained it's a kind of like a lake or a pond. ඒ ධරණී කියන පොකුණ යොදුන් 50ක් විශාල පොකුණක්. It's 5 yojanas. 50 yojanas big. ඒ පොකුණෙන් වතුර අරගෙන තමයි වැස්ස වහින්නේ. And it is this kind of pond or lake which is the source of rains.
මේගේසු කිර උට්ටිතේසු තතෝ පොක්කරණියෝ පුරාණෝදකම් බස්සති. උපරි මේඝා උට්ඨහිත්වා තම් පොක්කරින් නවෝදකම් පූරෙන්ති. පුරාණෝදකම් හෙට්ටා උට්ඨහිත්වා නික්කමති. පරිපූර්ණාය පොක්කරණියා වලාහකා විගච්ඡanti. දැන් ඒකේ සිද්ධ වෙන්නේ ඒ පොකුණේ වතුර ඔක්කොම උඩට ඇදලා ගන්නවලු වලාකුළු වලට. පොකුණ හිස් වෙනවා වගේ වෙනවලු. පැරණි වතුර උඩට ගන්නවලු. ඊට පස්සේ අලුත් වතුරක් වහිනවලු. ඒ කියන්නේ නිතරම පොකුණේ වතුර අලුත් වෙනවලු. ඊට පස්සේ මේ අලුත් වතුර වලින් පොකුණ පිරෙනවලු. මේ පොකුණ පිරුණාට පස්සේ වැස්ස නතර වෙනවලු. එහෙම යම්කිසි යාන්ත්‍රික ක්‍රියාවලියක් සිද්ධ වෙනවා. Describes a kind of cycle of water where it seems like it kind of dries up and sends the water in the clouds or sky, and when it's empty, that water starts raining down until the point where this pond is completely filled, and then it stops, and I think again the clouds start like forming from that. ඒ කියන්නේ තේරෙන හැටියට සැරින් සැරේ වතුරේ පොකුණේ වතුර අලුත් කරනවා. වැස්ස වැහ එහෙම අලුත් කරනවා. යන්ත්‍රයක් වගේ වැඩ කරනවා ඒක. And it seems it kind of renews the water. ඒ කියන්නේ හැමතිස්සෙම අලුත් පිරිසිදු වතුර තමයි පොකුණේ තියෙන්නේ. ඊට පස්සේ සබහාපිතත්ත බගලවතී නාම කියවනේ. ඒගොල්ලන්ගේ සභාව වෙනවා. රැස්වීම් ශාලා දැන් අද කාලේට අපි දුම් BMICH එක තියෙනවා. ආන්නේ වගේ ඒගොල්ලෝ රැස් වෙන තැනක් තියෙනවා. ඒක ගැන තියෙනවා. ඒ පොකුණු තෙරේ පොකුණේ ඉවරේ බගලවතී නාම ලතාය පරික්කින්න. ඒ බගලවතී කියලා කියන්නේ වැල් වර්ගයක්. ඒ වැල් වලින් වට වෙච්ච, වැල් වැවිච්ච, වැල් වලින් ආවරණය වෙච්ච ද්වාදස යෝජනිකෝ රතන මණ්ඩපෝ අත්ති. යොදුන් 12කින් යුක්ත මැණික්මය එහෙම නැත්නම් වටිනා දේවල් වලින් මැණික් රන් රිදී මුතු මැණික් වලින් නිර්මාණය වෙච්ච මණ්ඩපයක් රැස්වීම් ශාලාවක් තියෙනවා. 12ක්ද? යොදුන් 12ක්. So this meeting hall is 12 yojanas big. It doesn't say what like, and is made out of precious stones and things like that. And this Bhagalavati is a kind of creeper, so it is kind of surrounded by the creeper. ඊට පස්සේ ඔන්න ඊගාට තියෙනවා මෙහි ඒ පියුම් වනයෙහි ජීව ජීවයයි හඬ නගන පක්ෂි කෙනෙක් ඇත. ජීවන් ජීවක කියලා කුරුල්ල වගේක් ඉන්නවා. ඒගොල්ලෝ ජීව කියලා තමයි කෑ ගහන්නේ. තව උට්ටව චිත්තක නම් පක්ෂීහුද වලි කුකුලෝද රන්වන් කකුලෝද පොක්කරාසතක නම් පක්ෂීහුද වේ. මෙහි ගිරවුන්ගේද සැලිලිහිණියන්ගේද හඬ ඇත. දණ්ඩමානව නම් පක්ෂීහු මෙහි හැසිරෙත්. මෙසේ හැම කල්ලි ඒ කුවේරයාගේ පියුම් බිල නිරතුරු හොබනේය. දැන් ඒතකොට කුවේර කියලා කියන්නේ වෙස්සවන කියන්නේ ඊට තව වචනයක් කිව්වේ නෑ. හරි. ඒ වචන දෙක කියන්නේ මේ අනංග කියන්නේ මේ එක්කෙනාටම. So then there are the descriptions of the different birds and what do they sing or cry. The jiva bird who cries live on, which is the sound is jiva ne? Jiva is the sound of the bird. And here it says it's something like some kind of pheasant or a partridge. And ye that things lift up your hearts, which is uttehi chitte. So it's better the Pali, because it's like if you get the English translation, you don't get the sound. ඊට පස්සේ මෙතන අපි කලින්ම කිව්වා තත්ත නිච්ච පලාරොක්කා කියලා. එහි නිතරම ගෙඩි තියෙන ගස් තියෙනවා. පළතුරු ගස් වගේ. ඉතින් ඒ ගැන තියෙනවා තස්මින් ඨානේ තම් මණ්ඩපම් පරිවාරෙත්වා සදා පලිතා අම්බ ජම්බු ආදය රුක්කා ඕපුප්පිතා චම්පක ශාලාදයෝති දස්සති. ඒ මන් ඔය කිව්ව ශාලාව වටේට
නිතරම ගෙඩි හැදිලා තියෙන අම්බ ජම්බු ආදී ගෙඩි පිරීලා තියෙනවා. හොඳට ගෙඩි හැදිච්ච ගස් වටේට වැවිලා තියෙනවා. So then it says here they call them just fruit, all time fruit trees or something like that. So there are trees like mangoes or rose apples and other different trees that bear fruit, and they are always full of fruit, ripened fruit. ඊට පස්සේ මේ නොයේ කර කිව්වා වගේ නොයේ ජාතිය කුරුල්ලන් ඉන්නවා. කුරුල්ලන්ගේ හඬ නිතරම තියෙනවා. ඊට පස්සේ මොනරුයි කොංච කියන ඒ කුරුල්ලන්ගේ හඬවල් වලින් නිතරම ගීතවත් වෙලා තියෙනවා. නිතරම කුරුළු හඬින් ගීතවත් වෙලා තියෙනවා ඒ ශාලාව වටේට. එතකොට අර ජීවන් ජීවක කියන එක ගැන කියනවා ජීවන් ජීවාති එවං විරවන්තාන ජීව ජීවක සකුණානම්පි එත්ත සද්දෝ අත්ති. ඒ ජීව ජීව කියලා කෑ ගහන සත්තුන් ඒ කුරුල්ලන්ගේ හඬින් නිතරම ඒ ප්‍රදේශයේ පිරීලා තියෙනවා. So there is like a description of the different birds and the sounds. So far, and it said that because it's full of these different kind of birds and their song, it sounds like a natural kind of symphony or like orchestra playing on the background that is made out of these sounds of birds. So what is mentioned so far was peacock, heron, cuckoo, and this jiva jiva whose sound is jiva jiva. And the උත්තර චිත්තකාති උත්තේහි චිත්තේති එවං වස්සමානා උත්ත චිත්තක සකුණාපි තත්ත්වච. එයා කෑ ගහන්නේ ඒ විදිහට මට තේරෙන්නේ. උත්තේහි චිත්ත එහෙම ගගා කෑ ගහන කුරුල්ලෙක් ඉන්නවා. It sounds like a bird. So one bird sound is like that. Uttehi chitta, it means lift up your heart. If you translate it, uttehi chitta. So and the bird is named after that also. සිත නගා ගන්න. ඒ කියන්නේ නිකන් හරියට කම්මැලි වෙන්න එපා වගේ විදියට තමයි ඒ කුරුල්ල කෑ ගහන සද්දෙ තියෙන්නේ. ඊට පස්සේ රත්තරන් පාට කකුලුව ඉන්නවලු. ඒ විලේ දැන් විලක් තියෙනවා. So then there are pheasant cocks and kuliraka, which here in this it's a kind of gold. The commentary says it's a golden crab. ඊට පස්සේ එතන තියෙන වනේ කියලා වචනයක්. ඒ වනේ කියන්නේ පියුම් වනේ, නෙළුම් වනයක්. අර විලේ විල නෙළුම් වනයක් වගේ තියෙනවා. ඒකේ නෙළුම් වනේ තමයි ඒ කකුලුව ඉන්නේ එතන. So here it says forest crane, but this is probably this forest that you talk about is a forest of lotuses. ඊට පොක්කර සාතක කියලා තවත් කුරුල්ලෙක් ඉන්නවා. ඊට පස්සේ rice bird. ඊට පස්සේ මයිනා. සුඛසාලික සද්දෙත්තාති සුඛානං සාලිකානං ච සද්දෝ එත්ත. And that is the rice bird probably. ඔව් සුඛසාලික සද්දෙත්ත කියලා කියන්නේ ඒ විදිහට කෑ ගහන එක්කෝ එහෙම සද්දයක් කරන කුරුල්ලෙක් ඉන්නවා. දණ්ඩ මානව කානිචාති මනුස්ස මුඛ සකුණා. එක කුරුල්ලෙක් ඉන්නවා මිනිහෙක්ගේ වගේ මූණ තියෙන්නේ. අර බක මූණන්ගේ එහෙමත් පොඩ්ඩක් ටික ඇස් දෙක දෙපැත්තේ තියෙනවා නහයක් මැද තියෙනවා වගේ තියෙනවා. They here say it's a myna bird. මනුස්ස මුඛ සකුණා. No, there are two kinds. Okay. So forest crane, the rice bird too, and the myna birds that mimic man, and those whose name is men on stilts. ඊට පස්සේ ඒගොල්ලෝ ගැන තියෙනවා තේකිර ද්වීහි හත්තේ සුවන්න දණ්ඩන් ගහෙත්වා. ඒකම් පොක්කරපත්තන් අක්කමිත්වා. අනන්තරයේ පොක්කරපත්තේ සුවන්න දණ්ඩන් නික්කිපන්තා විචරන්ති. ඒගොල්ලෝ අර මේ මට තේරෙන්නේ පොකුරුපත් ඒක එක්ක නෙළුම් කොළ අතර හෝ නෙළුම් මල් අතර හෝ රත්තරන් දඬු කෑල්ලක් තියලා ඒක උඩ තමයි ඉන්නේ. එන්නේ විදියට හැසිරෙන කුරුල්ල జాතියක් ඉන්නවා. Oh, here it's translated like stilts, meaning they have very long feet. Very long? They have very long feet.
like their legs are very long, and stilt is boru kakul. So in English it says boru kakul kena. මේකේ තියෙන තේකිර දීහි හත්තේහි සුවන්න දණ්ඩන් ගහෙත්වා ඒකම් පොක්කරපත්තන් අක්කමිත්වා. Yeah, but here it says not man, it's like they have taken hold of sticks and they use the sticks to travel through the pond. So it's not sure if it's stilts or if it's like a boat. සුවන්න දණ්ඩ ඒක රත්තරන් දණ්ඩක් රත්තරන් කෝටුවක් රත්තරන් මොකක් හරි එකක උඩ හිටගෙන ඉන්න ගතියක් තියෙනවා වගේ මට තේරෙනවා. So this bird uses as a kind of help, kind of golden stick. So we don't know if it's like floating or walking on it. ඊට පස්සේ සෝබති සබ්බ කාලංස සා පොක්කරණී සබ්බ කාලං සෝබති. ඒක කියුවේ නෑ මම හිතන්නේ. එතකොට මෙහි ගිරවුන්ගේද සැලලිහිණියන්ගේද හඳ ඇත දණ්ඩමානවක නම් පක්ෂීහු මෙහි හැසිරෙත්. මෙසේ හැම කල්හි ඒ කුවේරයාගේ පියුම් බිල නිරතුරු හොබනේ. ආයි කිව්වා. යසස් ඇති ඒ කුවේර මහරජ යම් දිශාවක් පාලනය කරයිද ඒ මෙතනින් උතුරු දෙසයයි මහජනයා කියයි. නම් වශයෙන් කුවේරයයි ප්‍රකට වූ යක්ෂයන්ට අධිපති වූ ඔහු යකුන් විසින් පෙරටු කරන ලද්දේ නැටුම් ගැයුම් වලින් සිත්තලවා වාසය කරයි. ඔහුට එක නම ඇති බොහෝ පුත්තු ඇති මා විසින් අසන ලදී. ඉන්ද්‍රයන් නම ඇති මහ බල ඇති ඔහු 91 දෙනෙකි. ඔහුද සූර්ය බන්දු ක්ලේශ නිද්‍රායෙන් පිබිදුණු මහත්ව ප්‍රාප්ත වූ පහ වූ බිය ඇති බුදුරජාණන් වහන්සේ දැක අජානීය පුරුෂයාණෙනි ඔබට নমස්කාර වේවා. පුරුෂෝත්තමයාණෙනි ඔබට নমස්කාර වේවායි දුර සිටම නමදිත්. You can maybe ඔබ නිපුණ වූ සර්වඥතා ඥාණයෙන් මහජනයා දෙස බලති කියා මිනිසයෝද ඔබ වඳි. මේ අප විසින් ඒකාන්තයෙන් අසන ලදී. එයින් ගෞතම ජිනයන් වහන්සේ වඳිවුදැයි මෙසේ අපි ප්‍රශ්න කරමු. අපි ගෞතම ජිනයන් වහන්සේ වඳුම්හයි විද්‍යාචාන සම්පන්නෝ ගෞතම බුදුරජාණන් වහන්සේ වඳුම්හයි ඔහු උත්තර දෙත්. So the last bit is basically again the refrain about that he is the king of that water and he has the sons and so on. But I think I will read it all together, starting with it. So there is the mighty water Dharani, source of rain clouds which pour down when the rainy season comes. Bhagalavati is there, the hole that is the Yakka's meeting place. Around it, ever fruiting trees full of many kinds of birds. There are peacocks, where the peacocks scream and herons cry and the cuckoo gently calls. The Jiva bird who cries Jiva Jiva and he that thinks Uttehi Chitte Uttehi Chitte. And the pheasant cock and kuliraka the golden crab and the forest crane and the rice bird too and the minor birds that mimic man and those whose name is the man on stilts. And there forever beauteous lies fair Kuvera's lotus lake. This quarter is the north, they say, that is how the people call it. This quarter is guarded by a king mighty in power and fame he is, lord of all Yakka's folk, and Kuvera is his name, honored by the Yakka folk, their songs and dance he enjoys. He has many mighty sons, 80, 10 and 1 they say, and all with but a single name, called after Indra, lord of strength. And when the Buddha greets their gaze, Buddha, kinsman of the sun, from far away they offer homage to the blessed one of wisdom true. Hail, O men of noble race, hail to you the first of men. In kindness you have looked on us, who, though not human, honor you. Often ask, do we revere Gautama the conqueror? We reply,
we do revere Gautama, great conqueror, in wisdom trained, in conduct to Buddha Gautama we hail. දැන් මේ ඔය කුරුල්ල ගොඩක් ඉන්නවා කියලා කිව්වනේ ඒක. කකුලුවොත් ඉන්නවා කියලා කිව්වනේ. එතෙන් දැන් දිව්‍ය ලෝකේ තිරිසන් සත්තු ඉන්නේ කොහොමද? දැන් තිරිසන් සත්තු කියන්නේ අපායක්. තිරිසන් අපාය. තිරිසන් ප්‍රේත අසුර නිරය අපායක්නේ. දැන් චාතු මහරජා කියන්නේ දිව්‍ය ලෝකයක්නේ. ඉතින් දිව්‍ය ලෝකේ කොහොමද තිරිසන් ලෝකයයි උපදින්නේ? කියලා හිතෙන්නේ නැද්ද? I was going to ask you. So then the question is, in the 31 planes of existence, the animal realm is considered as one of the lower realms, the one below the human realm, the animal realm. So now here it talks about many birds and a crab. So how should we put this together, because this is a description of a heavenly divine realm which is above the human, and it talks there about animals. ඒ ගැන කල්පනා කරලා නැද්ද? ඒ ගැන අටුවාව විස්තර කරලා තියෙනවා මට මතක හැටියට. ඒ දිව්‍ය ලෝකවල ඉන්න සත්තු ඔක්කොම දෙවිවරු. ඒගොල්ලෝ මේ තිරිසන් සත්තු නෙවෙයි. දැන් සක්‍ර දේවේන්ද්‍රයාට ඒ රාවණ කියලා මහ ඇතෙක් ඉන්නානේ. ඒ ඇත්තු දෙවිවරුම තමයි. ඒ දෙවිවරු තමයි ඒ දෙවිවරුන්ට පැවරලා තියෙන රාජකාරිය තමයි ඒ සත්තු වශයෙන් පෙනී හිටලා දෙවියන්ව සතුටු කරන එක. දැන් සක්‍ර දේවේන්ද්‍රයාට ගමනක් යන්න වුණාම ඒ රාවණ කියන දිව්‍ය පුත්‍රයා ඇතෙක්ගේ වේශයක් අරගෙන ඒ රාජකාරිය ඉෂ්ට කරනවා. ඒ වගේ දැන් දිව්‍ය ලෝකේ ඉන්නවනේ දිව්‍ය සංගීතඥයෝ, දිව්‍ය ගාන්ධාරයෝ. ඒගොල්ලෝ කුරුල්ලන්ගේ වේශම වාගෙන සංගීතය සපයනවා කියලා තමයි ඒ තියෙන විස්තරය අනුව මට කියන්න පුළුවන්කම. So Dhammarkita says, according to his knowledge from the scriptures and commentaries, all these animals are actually devas. So like the most famous one is this Airavana, which is actually like royal tusker elephant in service of the king Sakka, of the ruler of the 33, and he stays in a kind of probably something like human shape when he has free time, but when he is called for duty, he changes the form into the royal tusker elephant, and the king, king of gods, Indra, rides on him to battle and so on. Lokahamdu one time suggested that some of these animals might be just karma made thing. Not all of them, but some of them is like because of your karma, it arises in your mention as a kind of just karma result without real consciousness or anything, just a kind of projection. ඇත්තට විඥානයක් නැත්තම් ඒවා නිකන් බඩු බහන්න වගේ. දැන් අපි මොකක් හරි මියුසික් ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ වෙන ඔටෝමැටිකලි ප්ලේ වෙන එකක් තියනවා නම් ඒක සිතක් නැහැනේ. ඉතින් ඒ වගේ ඒවාත් ඕන තරම් තියෙන්න පුළුවන්. ඒ වගේම සිතක් තියෙන ඉන්ස්ට්‍රුමන්ට් එකයි සිතක් තියෙන ලස්සන ශබ්ද නිකුත් කරන එකක් තියෙනවනේ ඒ සතෙක්. So you can say if it's something that has consciousness, is a kind of divine being that can take the form of this animal, like the singing bird or the elephant, but some of them might be just like created to function there as a result of good karma, and if they don't have consciousness, they are just kind of pleasant results for the person that had the karma. දැන් අපේ ලෝකෙත් තියෙන අපිට මිහිරි හඬගෙන දෙන දේවල් දැන් හුළඟේ ලස්සන හඬක් තියෙන්න පුළුවන්. සියුම් හඬකින් හුළං හමන්න පුළුවන්. දියැලක් වගේ එකක් ලස්සන හඬකින් වැටෙන්න පුළුවන්. මුහුදු රැල්ල ලස්සන හඬකින් සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේ සද්දක් දිව්‍ය ලෝකයේ ඇති. දැන් ඒ වගේ අපේ මේ කුරුල්ලෝ ඉන්නේ. ඒ වගේ සිතක් තියෙන සද්ද මිහිරි හඬවල් නගන අය ඉන්න පුළුවන්. ඒගොල්ලෝ දෙවිවරු හැබැයි සිතක් තියෙනවා. So there might be like natural sounds there which are just like natural occurrences, but if the sound has some mind behind it, then that means they are kind of divine beings. Although we have already now in our human realm so many devices producing all kind of sound, and we can give them all kind of shapes. So දැන් මේ
දිව්‍ය ගාන්ධර්වයෝ ඉන්නවනේ, දිව්‍ය සංගීතඥයෝ ඉන්නවනේ. ඒකෙන් අදහස් කරන්නේ ඒගොල්ලෝ ඒ දිව්‍ය පෙනුමෙන් ඉන්න ඕන කියන එක නෙවෙයි. ඒගොල්ලන්ට නම් කුරුල්ලෙක්ගේ වේශයක්ම වාගෙන ඒගොල්ලන්ගේ ගීතය ගායනා කරන්න පුළුවන්. Also these divine musicians, they don't necessarily need to have the human look. They can be actually, some of these birds might be the divine musicians in the shape of the bird. ඒ වගේම අනිත් ඒවාත් එහෙම වෙනවා. දැන් නැට්ටුවෝ, දිව්‍යමය නැට්ටුවෝ ඒ මිනිස් හැඩේ, දිව්‍ය හැඩේම ඉඳගෙන නටන්න ඕනේ නැහැ. මොනරෙක්ගේ වේශයක්ම වාගෙන නටන්න පුළුවන්. මොනවා හරි කළා කරන්නේ දෙවියන්ව සතුටු කරන එක. So or some of them are like dancers, divine dancers. So they might be in the guise of the peacock or some other animal that is making beautiful like movements. ඔන්න එතකොට ඔන්නෝමයි දිව්‍ය ලෝකවල හැටි. මේ යටම දිව්‍ය ලෝකය. යටම දිව්‍ය ලෝකයේ තව ගොඩක් විස්තර තියෙන සමහරට හම්බ වෙයි මේ කිස්. But this is the lowest of the lowest divine realms is like that. මේ යටම දිව්‍ය ලෝකෙට ගියාම ගෑනු අයට වයස යන්නේ අවුරුදු 16ට විතරයි. අවුරුදු 16 පෙනුමින් හැමදාම ඉන්න පුළුවන්. So in the lowest divine realm, ladies look always as 16-year-old girls or young ladies. ඊට පස්සේ පිරිමි අයට වයසට යන්නේ අවුරුදු 20ට විතරයි. අවුරුදු 20 තරුණයෝ විදියට හැමදාම ඉන්න පුළුවන්. And the male devas, they look as if they were 20. ඊට පස්සේ ඒ පෙනුමෙන් අවුරුදු 90 ලක්ෂයක් ඉන්න පුළුවන්. And with that look, they can stay 9 million years. 9 million years. ඒ අතරතුර ඒගොල්ලෝ මැරෙන්නේ. අවුරුදු. Okay. ඒ අතරතුර ඒගොල්ලන්ට මැරෙනවා කියලා බයක් ඇති වෙන්නේ නැහැ. And as all the time they are there, they don't really get the fear of death. මැරෙන්න කිට්ටුව වෙනකොට විතරක් හැබැයි ඒගොල්ලන්ට දැනෙනවා. ඒගොල්ලන්ගේ ඇඟෙන් දාඩිය දාන්න ගන්නවා. මල් පර වෙනවා. ඒගොල්ලන්ගේ සීට් එකේ ඉන්න සිත ඇලෙන්නේ නැහැ. ඒගොල්ලන් කිලුටු වෙනවා වගේ වෙනවා. එතකොට ඒගොල්ලෝ දන්නවා තව දවස් ටික දෙක තුනකින් දවස් 7ක් ඇතුළත මැරෙනවා කියලා. And only near to their death they experience things like discomfort, like their clothes start looking kind of a bit worn and dirty. They might be sweating and they never sweat, so they start sweating. Their seats might be like slippery or uncomfortable. So do they ever get bored? Hmm? Do they ever experience boredom? Because 9 million years is a really No. long time. No. They never get bored. Do they say that in the book? There are plenty of things to enjoy there. but maybe that's why the Sakka there sometimes are goes to the so- human realm to check In on the human things. world, there are plenty of things to enjoy, but we have the experience of people who enjoy the most. They eventually experience boredom with that. Even in this short life that we have. This is human life. No? This is human. So it's completely different. Completely different. Even you can imagine the comfort there as a human being. You mean I cannot? You cannot imagine the comfort and happiness there in the divine world as a human being. Humans never enjoy or experience any comfort like that there in the divine world. එච්චරටම දිව්‍ය ලෝක සැපදායකයි කියලා තමයි කියන්නේ. හැබැයි කලාතුරකින් දෙවියෝ අතර ඩිස්පියුට්ස් ඇති වෙනවා. මේ යුද්ධ තියෙනවා. අසුරයොත් එක්ක යුද්ධ කරගන්න. Sometimes they have arguments and disputes, and sometimes they have something like war with the Asuras. I didn't manage to say in this scheme that the Maktam has drawn yesterday. So the under the sea level is where the Asuras are. So they are like from the sea part. They are trying to grasp the top of the mountain. ඊට පස්සේ සමහර ලාට ප්‍රශ්න ඇති වෙනවා දෙවඟනෝ ගැන. But they don't kill one another, no, in the war. I think. It seems they just like kind of fight, but. ඔව් ඒ වගේ එකක්. ඒගොල්ලෝ අර මරා ගන්නවම කියලා එකක් නැහැ. නමුත් දැන් උදාහරණයක් විදියට ඒ අර අසුර රජුරුවන් යුද්ධයෙන් අල්ලගත්තාම ඒ අසුර රජුරුව හිතුවොත්
සක්‍ර දෙවියන්ට ජය වේවා අසුරයන්ට පරාජය වේවා කියලා එයා නිදහස් වෙනවා. එයා හිතුවොත් අසුර රජුරු හිතුවොත් අසුරයන්ට ජය වේවා දෙවියන්ට පරාජය වේවා කියලා එයා බැඳෙනවා. අන්න ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. So they have kind of, it's like kind of competitions of magical power and strange things. So ඒ කියන්නේ මේ යුද්ධයේදී අසුරයෝ පරාද වුණා කියලා කියන්නේ ඒගොල්ලන්ව බැඳෙනවා. ඒගොල්ලන්ගේ නිදහස නැති වෙනවා. අන්න ඒ වගේ එකක්. So when the asuras are defeated, it means they are like shackled. They have to like obey the rules and like go to their place and stay there, basically something like that. And it says that the chief of the asuras is actually like bound in shackles, and only when he's released by the sakka he can go about as he likes. Handcuffs. Bindings or Shackles is the old-fashioned handcuffs. ඊට පස්සේ ඒගොල්ලන්ට තව ආරවුල් ඇති වෙනවා මේ දිව්‍යාංගනාව ගැන. එකම දිව්‍යාංගනාවට දෙවිවරු දෙතුන් දෙනෙක් සමහරට අයිතිවාසිකම් කියනවා. අන්න ඒ වගේ නඩු තියෙනවා. සක්‍ර දේවේන්ද්‍රයාට තියෙන්නේ ඒ නඩු විසඳනවා වගේ රාජකාරී. And they have like shared marriages or something like that? No, not shared marriage. Now some divine girls appears spontaneously on the fence of two divine Okay. men. And then they have argument. එතකොට ඒගොල්ලන්ගේ ප්‍රශ්න ඇති වෙනවා. මේ දෙවියා කියනවා ඒ දෙවඟන මටයි අයිති කියලා. අර දෙවියා කියනවා නෑ නෑ මටයි අයිති කියලා. එතකොට සක්‍ර දේවේන්ද්‍රයා තමයි ඇවිල්ලා හරියට ඒක බලලා Deva has no say in it. සක්‍ර දේවේන්ද්‍රයා තමයි මේ ප්‍රශ්න විසඳන්නේ. සක්‍ර දේවේන්ද්‍රයන් තියෙන වැඩේ. ඒ සමහරලාට දැන් අර මනෝපදූසිකා දෙවිවරු කියලා කියන්නේ මේ දෙවිවරු. දැන් සමහරු තරහෙන් අනික් අය දිහා බැලුවොත් එහෙම ඒ නිසාම මේගොල්ලෝ දිව්‍ය ලෝකෙන් චුත වෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. චාතුම් මහරජික according to my memory චාතුම් මහරජික. So this manopadusika, that's the divine beings corrupted by mind, or meaning mind going bad, is according to the Mahatma's memory this level. So they say if that one divine being becomes angry with another divine being, it causes the mind state to kind of get lost or go wrong, and that leads to them from dying in that plane and being reborn somewhere. එතකොට ඊට පස්සේ අර කිඩ්ඩාප දූසිකා කියලා කියන්නේ යම් ප්‍රමාණයකට මේ වගේ කාමාවචර දිව්‍ය ලෝකයක් කිඩ්ඩාප දූසිකා දෙවිවරු ඒගොල්ලෝ ක්‍රීඩා කර ඉන්න ගිහිල්ලා කන්න මතක නැති වෙලා මැරෙනවා. ඔන්න ඔයගේ විදිහට ඒගොල්ලෝ මැරෙනවා. හැබැයි අර කිව්වට අවුරුදු 90 ලක්ෂයක් ආයුෂ තියනවා කියලා ඔයගේ තත්ත්වයක් තියෙනවා. And then the other group of those like playful devas that forget to take the sustenance is same level. So they kind of play and enjoy and forget to take the sustenance, and just to like as a small reminder, or people might have not been here, Amarkitam explained before that it's like flowers. If you don't give them water and they start dying, then no matter how much you put water, once they have like basically started dying, it's too late. So it's something like that. ඒ වගේ තත්ත්ව තියෙනවා. ඉතින් දිව්‍ය ලෝක ගැන දල වශයෙන් කිව්වොත් දිව්‍ය ලෝක කියන්නේ ලස්සන විතරක් තියෙන තැන. කැත කියලා දෙයක් නැහැ. දිව්‍ය ලෝක කියලා කියන්නේ මිහිරි ශබ්ද විතරක් තියෙන තැන. අමිහිරි ශබ්ද කියලා දෙයක් නැහැ. දිව්‍ය ලෝක කියලා කියන්නේ සුවඳ විතරක් තියෙන තැන. ගඳ කියලා දෙයක් නැහැ. දිව්‍ය ලෝක කියන්නේ ඊටාම මිහිරි රස විතරක් තියෙන තැන. අමිහිරි රස කියලා දෙයක් නැහැ. දිව්‍ය ලෝක කියන්නේ ඊටාම හොඳ ස්පර්ශ විතරක් තියෙන තැන. අමිහිරි ස්පර්ශ කියලා දෙයක් නැහැ. ඒව තමයි දිව්‍ය ලෝකවල සාමාන්‍ය ස්වභාවය. So if we, the Marketers say, if we define in a simplistic way, a divine realm, or we can say really heaven after this definition, is whatever you see is only nice and beautiful and pleasing. Whatever you hear is only very sweet and pleasing to hear. Whatever you smell is only nicely smell.
whatever you taste is just nice, delicious taste. Or whatever there are physical tactile sensations, they are only of the pleasant kind. So there is nothing wrong or bad there happening. So that is a kind of simplified definition of this diviner. හැබැයි සමහර ලාට දිව්‍ය ලෝකවලට ගිය අය එකපාරටම අපායට වගෙත් යනවා ආයෙ එකපාරටම දිව්‍ය ලෝකෙටත් යනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට සමහර දෙවිවරු ඉන්නවා රැයට දෙවියෙක් වගේ සැප විඳිනවා දවල්ට නිරිසතෙක් වගේ දුක් විඳිනවා. එහෙම දෙවිවරුත් ඉන්නවා. And there are some cases where some divine beings, they have like half and half. So like nighttime, let's say, they spend in one of the heavenly realms, and then they fall into the kind of lower realm where they suffer quite a lot. And so that's the daytime. So in the evening, they again are bumped back to the divine realm and enjoy that. Like we have stories in many cultures about beings like that. දැන් මේ ඇයි එහෙම වෙන්නේ කියලාත් කියලා තියෙනවා. Also there are explanations why it is happening. දැන් ඔන්න එක වැද්දෙක් හිටියා. ඒ වැද්දට හිතවත් හාමුදුරු කෙනෙක් හිටියා. So there was this like aborigine hunter kind of thing. එතකොට එයාගේ හිතවත් හාමුදුරු කෙනෙක් හිටියා. And that there was a monk that he was close to or fond of. ඊට පස්සේ මේ ඒ හාමුදුරු හිතුවා කොහොමද මේ මිනිස්සයා මේ සත්තු මරමරන ඉන්නේ ටිකක් හරි මෙයාව බේරගන්න මෙයාට උදව් කරන්නේ කොහොමද කියලා බැලුවා. Monk thought it's good if I somehow manage to help this guy because he spends his time and his livelihood depends on killing creatures. So if I can somehow like better his situation, it's good. ඊට පස්සේ ඒ හාමුදුරු කිව්වා ඔයාට මේ ඔයා දවල්ටනේ සත්තු මරන්නේ රැයට පන්සිල් සමාදන් වෙන්න. ඊට පස්සේ ඒ මිනිස්සයා රැයට පන්සිල් සමාදන් වෙලා පන්සිල් රැක්කා. දවල්ට සත්තු මැරුවා. ඉතින් එයා මැරිලා ගිහිල්ලා රැ පන්සිල් රැක්ක හින්දා දිව්‍ය සැප විඳිනවා. දවල් මුව මැරුවා. එයා මුව වැද්දෙක් වගේ කෙනෙක් මම හිතන්නේ. දවල් සත්තු මරුවා හින්දා එයා දවල්ට අපායේ දුක් විඳිනවා. So then the monk told him, you can do at least this. Maybe I can suggest this to my sister. So during the day, okay, I can't prevent you from killing those animals, but in the evening, observe the 5 precepts and keep them until the morning. So when that hunter died, as a result of this, during the night he was enjoying the divine realm, and during the day he is in a kind of some like lower realm suffering. Probably being hunted and killed. දිව්‍ය ලෝක කියන්නේ ඊටාම මේ කොහොමද කියන්නේ විස්තර සහිතව කියන්න ඕනද අපි දැන් දිව්‍ය ලෝකෙ කිව්වොත් තා දිව්‍ය ලෝකෙ එච්චරයි වැඩි විස්තරයක් දන්නේ නැහැ. නමුත් මේ ත්‍රිපිටකයේ අටුවා ටීකා බලනකොට දිව්‍ය ලෝක ගැන ගොඩාක් විස්තර තියෙනවා. බුදුරජාණන්සේ දිව්‍ය ලෝක ගැන ගොඩාක් විස්තර කියලා තියෙනවා. යම් කෙනෙක් නිවන් දකින්න ඕනි නම් ඉස්සෙල්ලාම දිව්‍ය ලෝකෙට යන හැටිවත් තේරුම් ගන්න. නිවනට යන එක තේරුම් ගන්න එක වඩා සියුම් දෙයක්. දිව්‍ය ලෝකෙට යන හැටි තේරුම් ගන්න එක ලේසි වැඩක්. ඒකින්ද ඉස්සෙල්ලාම ලේසි තැනටවත් යන්න පුළුවන් වෙන්න ඕන නිවනට යන්න කලින්. So Dhammarakita Amru says that if you want to attain Nibbana, because understanding about Nibbana is more difficult than understanding about these divine realms, you should understand about the divine realms, because getting there and understanding there is that those is easier, and then only take up the Nibbana. Oh, it can path to Nibbana is difficult. Path to divine realm is easy. At least you have to have ability to go along the easy path. At least. එතකොට අන්න දැන් අපි එන ඊගාව කොටසට යනවා. දිව්‍ය ලෝක ගැන තවත් විස්තර පොත්පත්වල සෑහෙන තියෙන්න පුළුවන් ඒවත් හොයලා දැනගන්න. දැන් මේ අපි මෙහෙම හිතියට මේ ඔක්කොමල මට සහතික කරලා කියන්න පුළුවන් ওই දිව්‍ය ලෝකවල ඉඳලා තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. යාත්මේ හොයි ඊට කලින් ආත්මවල දිව්‍ය ලෝකවල ඉඳලා තියෙනවා අපි ඔක්කොම. So Dhammarakita says like all of us must have come here to this human state, having been to some of these divine realms already. ඒ වගේම මේ අපි ඔක්කොම වගේ රහත් වෙනකන් ඉඳපාය.
එයින්ද අනාගතෙත් අපි ওই දිව්‍ය ලෝක වලට යාවි. රහත් උනේ නැත්තම්. රහත් උනේ නැත්තම් අනාගතේ ওই දිව්‍ය ලෝක වලට යාවි. You may go to the divine realm until you stay in the samsara up to the arhatut. Okay. එතකොට ඔන්න දැන් ඊගාට මේ සූත්‍රයේ අපි ආයේ මේකට එමු. නිදුකානන් වහන්සේ භික්ෂූන්ටද භික්ෂුණීන්ටද උපාසකයන්ටද උපාසිකාවන්ටද ආරක්ෂාව පිණිස නොවෙහෙසීම පිණිස සැප පිණිස ඒ ආටානාටිය පිරිත කියලා දේශනා කර කියන එක මෙන්න මේකයි. භික්ෂු භික්ෂුණීන්ට ආරක්ෂාව පිණිස පවතින ඒ ආටානාටිය පිරිත නම් මෙන්න මේකයි. දැන් මෙච්චරලා කිව්ව ටික. නිදුකානන් වහන්සේ යම්කිසි භික්ෂුවක් භික්ෂුණියක් උපාසකෙක් උපාසිකාවක් හෝ මේ ආටානාටිය පිරිත හොඳට ඉගෙන ගත්තා නම් අර්ථ ව්‍යංජන අවතයි වචනයි දෙකම පිරිපුන් කොට පුහුණු කරන ලද්දේ නම් යක්ෂයෙක් හෝ යක්ෂණියක් හෝ යක්ෂ පෝතකෙක් හෝ යක්ෂ පෝතිකාවක් හෝ යක්ෂ මහාමාත්‍යෙක් හෝ යක්ෂ පිරිසේ කෙනෙක් හෝ යක්ෂ පරිවාරකයෙක් හෝ ආදි වශයෙන් ඒ ටිකම තියෙනවා. ගාන්ධර්වයෙක් හෝ ගාන්ධර්වියක් හෝ ගාන්ධර්ව පෝතිකාවක් ආදී ඒ වශයෙන් හෝ ඊට පස්සේ කුම්භාණ්ඩයෙක් හෝ කුම්භාණ්ඩියක් හෝ ආදී වශයෙන් නාගයෙක් හෝ නාගිනියක් හෝ ආදී වශයෙන් මේ භික්ෂුවකට භික්ෂුණියකට උපාසක උපාසිකාවකට මේ ආවේශ වුණොත් ඒ කියන්නේ මේ යනකොට යනවා නම් එයත් එක්කම හිටින් ඉන්නකොට ඉන්නවා නම් එයත් එක්කම ඉඳගෙන ඉන්නකොට ඉඳගෙන ඉන්නවා නම් එයත් එක්කම නිදාගෙන ඉන්නකොට නිදා ගන්නවා නම් එයත් එක්කම ඒ යක්ෂයව හෝ කුම්බණ්ඩයව හෝ නාගයව හෝ මේ එයාට දිව්‍ය ලෝකේ සලකන්නේ නැති වෙනවා. يعني භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට ආවේශ වුණොත් ඒගොල්ලන්ට කරදර කළොත් ඒගොල්ලොත් එක්කම යන්න එන්න ඉන්න පටන් ගත්තොත් එහෙම දෙවිවරු ඒ දෙවියට සලකන්නේ නැහැ. ඒ කියන්නේ ගොඩක් තියෙනවා ස්ථදේවටි කියලා ගොඩක් දිගින්. These are the Atanata protected verses by means of which monks and nuns, male and female lay followers, may dwell guarded, protected, unharmed and at ease. If any monk or nun, male or female lay follower, learns these verses well, has them off by heart, then if any non-human being, male or female yakka or yakka offspring, or a chief attendant or a servant of the yakkas, or male or female Gandhabba, Kumbanda, Naga, and then all of them, all these different male, female, offspring and so on are repeated again. So if any of them should approach that person with hostile intent while he or she is walking on while he is walking or starting to walk, standing or rising to stand, seated or sitting down, lying down or starting to lie down, that non-human being would not gain any honor or respect in village or town. Such a being would not gain a footing or a lodging in my royal capital of Alakamanda. He would not be admitted to the Yakha's assembly, nor would he be acceptable for taking or giving in marriage, and all the non-human beings full of rage would overwhelm him with abuse. Then he would bend down his head like an empty bowl, and they would split his skull into 7 pieces. Oh, දැන් යම්කිසි දෙවියෙක් අමනුෂ්‍යයෙක් කියලා කියන මෙතන චාතු මහරජාගේ දිව්‍ය ලෝකෙම ඉන්න දෙවියෙක් මේ අමනුෂ්‍යයෙක් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට මේ විදිහට කරදර කළොත් එහෙම එයාට මගේ ආලකමන්දා රාජධානියේ වසන්න ගෙයක් හෝ නවාතැනක් හෝ නොලබන්නේ. නිදුකානන් වහන්සේ අමනුෂ්‍යතුමේ මගේ යක්ෂ සමාගමයට යන්න නොලබන්නේ.
යලිත් නිදුකානන් වහන්සේ අමනුෂ්‍ය ඔහුට ආවාහයක් නොකට හැක්කෙකු විවාහයක් නොකට හැක්කෙකු කරන්නාහ. තවද නිදුකානන් වහන්සේ අමනුෂ්‍ය ඔහුට අත්බව එලවා කියනු ලබන පරිපූර්ණ පරිභව වචනේ. ඒ කියන්නේ එයාට පරිභව කරනවා, නිඳා කර බනින්නාහ. තවද අමනුෂ්‍ය හිස්සු ලෝහ පාත්‍රයක් යටිකුරු කොට ඔහුගේ හිසේ දාන්නේ. තවද නිදුකානන් වහන්සේ අමනුෂ්‍ය ඔහුගේ හිස හත් කඩක් කොටද පලන්නේ. මේ අමනුෂ්‍යෝ කියලා කියන්නේ දෙවිවරුම තමයි මේ වගේ වැඩ කරන දෙවියට, භික්ෂු භික්ෂුණීන්ට කරදර කරන දෙවියට අනික් දෙවිවරු ওই විදිහට සලකනවා කියලා කියනවා. Is there anything about it in the commentary? Yes. දැන් මේකේ තියෙනවා දැන් මේ ආටානාටිය සූත්‍රය බෑ හොඳට ඉගෙන ගන්න. මේකේ තියෙනවා සුග්ගාහිතා භවිස්සති සමත්තා පරියාපුතා කියලා. හොඳට ඉගෙන ගන්න ඕන. හොඳට මතක තියාගන්න. ඒ වචන වල අර්ථ තියෙනවා සුග්ගහිතාති අත්ත ව්‍යංජනංච පරිශෝධිත්වා සුට්ටු උග්ගහිතා. අර්ථයි ව්‍යංජනයි පිරිසිදු කරලා හොඳටම ඉගෙන ගන්න. ඒක හොඳට උච්චාරණය කරන්නත් ඕනේ. ඒ කරන වචන වල තේරුම් දැනන් ඉන්නත් ඕනේ. So there are two words which are something learn it well and know it by heart or something like that. So the first one is explained in the commentary as knowing the kind of meaning of the words as well as the words properly and being able to pronounce them properly. ඊට සමත්තා පරියාපුතා කියන වචනේ තියෙනවා ව්‍යංජනං අහාපෙත්වා පරිපූර්ණං උග්ගහිතා. ව්‍යංජන වලට හානි කරන්නේ නැතුව පිරිපුන් කොට ඉගෙන ගන්නට ඕන. So they should be like learned fully to the letter or something like that. ඒ කියන්නේ ව්‍යංජන වලට හානි කරන්නේ නැහැ කියන්නේ අපි කතා කරනවලද දැන් ඔය මං කතා කරන්න කියලා හොඳට කියන්නේ නැතු දැන් මං කතා කරන්නේ. ආන්න එහෙම කියන්න එපා කියන්නේ. ඒ දැන් මං කතා කරන්න කියලා කිව්වම ව්‍යංජන වලට හානි කරලා මං කතා කරන්නේ. ඒ කියන්නේ ව්‍යංජනේ හරියට උච්චාරණය නොකර කතා කරන්නේ. Or නමෝ තස්සේ නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඒ විදිහට හරියට කියන්න ඕන. So the explanation here is you should enunciate really properly without maybe up to the level where you don't say like දැන් අපි yes කියන යේ ගග කියන්නේ. yeah. එහෙම කියන්න එපා කියලා කියන්නේ. Or maybe up to the don't, I don't know if there is like shortened versions, but like don't compound two words together that are not compounded together and so on. ඒකම මේ අර උච්චාරණය හානි කරන්න එපා කියලා. ගොන්න කියලා කියන්නේ. දැන් අලුත් ඉංග්‍රීසි වචන තියෙනවානේ going to do කියන එකට වෙන මොකක් හරි දානවා. අන්න එහෙම කරන්නේ නැතුව ව්‍යංජන වලට හානි කරන්න එපා කියන එකයි. My favorite kind of. ඔව්. එහෙම නැතුව ව්‍යංජනං අහාපෙත්වා පරිපූර්ණං උග්ගහිතා. ව්‍යංජන වලට හානි කරන්නේ නැතුව පිරිපුන්ව ඉගෙන ගන්න කියන එකක්. So that is how they explain these two words. අත්තම්පි පාලින් පි විසංවාදිත්වා සබ්බසෝවාපන අපගුණං කତ୍වා බනන්තස්සයි පරිත්තං තේජවන්තං න හෝති. අර්ථයයි පාලියයි විසංවාද කරලා ඒ කියන්නේ ඒවා හරියට ඉගෙන ගන්න නැතුව සබ්බසෝවාපන අපගුණං කତ୍වා සියල්ල ප්‍රගුණ කරන්නේ නැතුව බනන්තස්සයි පරිත්තං තේජවන්තං න හෝති. එහෙම පිරිත් කියන එක්කෙනාගේ පිරිත තේජවන්ත නැහැ. So it's as if you are chanting a protective verse. ඒ කියන්නේ දැන් මේක ඒ protective chanting එකක් නෙමෙයි ආරක්ෂා පිණිස මේක කියන්න කියලා So නෙමෙයි. you need to have all these factors there down, all of them. Because if you don't, it loses its potency. It does not reach the maximum power. සබ්බසෝ පගුණං කତ୍වා බනන්තස්සේව හරි කියවනේ. ඔය සබ්බසෝ පගුණං කତ୍වා බනන්තස්සේව තේජවන්තං හෝති. සියල්ල ප්‍රගුණ කොට කියන එක්කෙනාගේ පිරිත තමයි තේජවන්ත වෙන්නේ.
ඊට පස්සේ තියෙනවා ලාභ හේතු උග්ගහිත්වා බනන්තස්සාපි අත්තන්න සාධුති. ලාභ හේතුවෙන් ඉගෙනගෙන කියන එක්කෙනාගේ අර්ථය සාධනය කරන්න නැහැලු. අර්ථය සිද්ධ වෙන්නේ නැහැලු. Also it says if somebody learns that this the idea of gain or gaining something through that, also it does not reach this potency. නිස්සරණ පෙක්කේ තත්වා ඉමම් පරිත්තම් මෙත්තම් පුරේචාරිකං කତ୍වා බනන්තස්සේව අත්තය හෝති इति දස්සේති. නිස්සරණ අපේක්ෂාවෙන් මෛත්‍රී සිතින් යුක්තව මේ පිරිත කියන එක්කෙනාටම තමයි අර්ථය සිද්ධ වෙන්නේ. And this needs to be chanted with loving kindness mind. It's kind of sounded like before you start chanting, you should like tune your mind to be loving kindness mind and then keep it like that while you chant. ඒගොල්ලෝ නිස්සරණ පෙක්කේටත් නිස්සරණ අපේක්ෂාවෙන් මේ කියන මොනවා හරි ලාභයක් ප්‍රයෝජනයක් ප්‍රශංසාවක් එහෙම ලබා ගැනීමේ බලාපොරොත්තුවක් නැතුව හුදෙක් මෛත්‍රියක කරුණාවෙන් යහපතක් අනිත් පුද්ගලයාට කිරීමේ චේතනාවෙන්ම මේක කියනවා. There is a kind of mind secluded from gaining power or anything. Just this kind of loving kindness / compassionate mind, which just is kind of freely wanting to help somebody with the protective chant. That is the ideal state. ඊට පස්සේ ඔන්න තියෙනවා මේ වචන වර්ගයක් කියන යක්කෝවා යක්කිනීවා යක්ක පෝතකෝවා යක්ක මහාමත්තෝවා යක්ක පාරිසජ්ජෝවා යක්ක පචාරෝවා කියලා වචන වර්ගයක් කිව්වා. අන්න ඒවා ගැන ටිකක් තියෙනවා. යක්ක පචාරෝති යක්ක පරිචාරකෝ. යක්ෂයන්ගේ පරිචාරක. ඒ කියන්නේ ඒගොල්ලොත් එකට හැසිරෙන ඒගොල්ලන්ගේ පිරිස වගේ අයට තමයි යක්ක පචාරෝ කියලා කියන්නේ. So there are these explanations of these each the yakas, Gandhabbas, Umbandas, as Nagas have list of male, female, offspring, chief attendant or servant. That's the English translation. So that is this one is the servant or chief attendant? Chief attendant probably. යක්ක පරිචාරකෝ. But what are the before that? යක්ක පචාරෝ. යක්ක this is the last one. Yakka Pacharo is the last one. So that's here translated as servant. Like following. I think the almost literal translation is like following. People that go together with some yakka. දැන් එතකොට දැන් මේ ඒවැනුත් මේ දිව්‍ය ලෝකවල හැටි තේරුම් ගන්න පුළුවන්. යක්ෂයෝ ඉන්නවා යක්ෂණියෝ ඉන්නවා ඊට පස්සේ යක්කාවා යක්කිනියෝ යක්ක පෝතකයෝ. ඒ කියන්නේ යක්ෂ පෝතකයෝ ඉන්නවා. ඒ කියන්නේ තරුණ යක්ෂයෝ වගේ ඉන්නවා. යක්ක පෝතිකාවා යක්ෂ තරුණියෝ ඉන්නවා. යක්ක මහාමත්තෝ යක්ෂ මහාමතිවරු ඉන්නවා. Chief attendant. ඊට පස්සේ යක්ක පාරිසජ්ජෝ යක්ෂ පිරිසේ අය ඉන්නවා. යක්ක පචාරෝ යක්ෂ සේවකයෝ වගේ අය ඉන්නවා. අන්න වගේ විවිධ මට්ටම් වල යක්ෂයෝ ඉන්නවා. From that we can understand the structure of the society. So they have male and female yakas. That applies to all the parts. For the yakas, Gandhabas, Kumbandas and Nagas as well. So they have the male and female, but from the other things it seems like the master and the mistress. Then they have like young ones, male and female, so kind of like, let's say, young sirs and young ladies. Then they have like big guys, it's like the chief butler or something like that, that are in charge of the stuff. Then they have the followers, which are but not servants. They are like lower but not servants, and they have the lowest one, like servants. එතකොට දැන් චාතු මහරජිකේ අර ඊටාම සැපදායකයි කිව්වට ඒ සැප එක එක්කෙනාගේ විඳින මට්ටම් අනුව වෙනස් වෙනවා. දැන් මනුෂ්‍ය ලෝකෙත් බැලුවාම නිකන් අපේ ස්ට්‍රක්චර් එක බැලුවාම ජනාධිපති ඉන්නවා, අගමැති ඉන්නවා, ඇමතිවරු ඉන්නවා, മന്ത്രിවරු ඉන්නවා, මහා ඇමතිවරු ඉන්නවා, ප්‍රාදේශ සභාවල ඉන්නවා, ඊටත් වඩා පහළ ඉන්නවා. ඔය වගේ ස්වභාවයක් අපේ ලෝකේ තියෙනවානේ. ඒ වගේම ස්වභාවයක් දිව්‍ය ලෝකේ තියෙනවා මේ කියන හැටියට. So Dhammarakita is saying that we have something similar in
our society like the president and prime minister, then the normal ministers, then the MPs, then you have the like local government officers, and they have their people, and so on. It goes down like. ඔව් ඒ කියන්නේ ඒ විදිහේ ගොඩක් කට්ටිය ඉන්නවනේ මේ සමාජයක් ඉදිරියට යන්න. ඔක්කොමල එක විදිහට ඉන්න ගියොත් තව වැඩ කරන්න කට්ටිය නැති වෙනවනේ. ඉතින් දිව්‍ය ලෝකෙත් අර ඒ වගේ විවිධාකාර මට්ටම් තියෙනවා. ඉතින් ඒ ඔක්කොමලා මේ සූත්‍රයේදී සැලකිල්ලට අරන් තියෙනවා. ඒ කවුරු හරි කෙනෙක් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන්ට මේ සූත්‍රය දැනන් ඉන්න හැබැයි මේ සූත්‍රය දැනගෙන හොඳට සජ්ජායනා කරන්න පුළුවන් අයට කරදර කළොත් එහෙම ඔන්න එයාට දඬුවම් දෙනවා. So these days nobody's like that. What like that means? No, because if it says you have to have the really proper pronunciation, who has the really proper pronunciation? Many monks we have. So that means the Burmese and Thai monks, none of them have proper pronunciation. No, we can't see. So no, that, like if you say you have the proper one, that means they have the improper one. No? No. Pali pronouncing is explained in the commentary very well. Some sounds, although they don't pronounce properly, it's still proper. Because they are from Buddhist countries. No. Proper pronunciation is depending on the explanation about proper pronunciation. So first you have to study what is the meaning of proper pronunciation of Pali. It is actually explained under the Vinaya commentaries, because Vinaya ordination and high ordination, these things should done in the proper way. So all these things well explained in the commentary. So if you study that thing, and then only you can understand what is the meaning of proper pronunciation of Pali. Okay. Yes. Because if you don't pronounce properly, high ordination ceremony won't happen properly. That's why these things discussed in the commentaries. එතකොට ඊට පස්සේ දැන් කියනවා වත්තුන්වා වාසංවා කියලා. ඒ කියන්නේ යාට ගෙයක් දෙන්නේ නැහැ දිව්‍ය ලෝකේ. වාසය කරන තැනක් දෙන්නේ නැහැ දිව්‍ය ලෝකේ. වත්තු කියන වචනේ තෝරලා තියෙනවා ගරවත්තු. ඒ කියන්නේ යාට ගෙයක් හදාගන්න ඉඩමක් කියන එක. වාසංවා කියලා කියන්නේ නිතරම යා ඉන්න තැන, ගෙදර හෝ ඉන්න තැන. අන්න එයාගේ දේවල් වලින් එයාව එලවලා දානවා. ඊට පස්සේ සමිති කියලා කියන්නේ එයා අනිත් යක්ෂයොත් එක්ක එකට වැඩ කරන්න එයාව ගන්නෙ නැහැ. රැස්වීම වලට ගන්නෙ නැහැ. So those are the explanations of if the non-human beings troubling somebody that has the correct knowledge about that protection, how they don't get lodging and footing and so on. So it's like they don't let you stay, and you are not ever sometimes they are allotted like places or houses to live in certain places, so they will be not suitable to get allotted, like they don't get any place to stay. ඊට පස්සේ අනවයිහන් කියන්නේ විවාහ කරගන්නත් බැරි වෙනවා. එයාට විවාහයක් කරගන්නත් බැරි වෙනවා. ඊට පස්සේ ආවාහයක් හෝ විවාහයක් කරගන්න බැරි වෙනවා. තේන ආවාහ විවාහන්න කරයන්ති. ඒ වගේ අයත් එක දැන් මේ දඬුවම් දුන්නු අයත් එක්ක අනිත් අයට විවාහ වෙන්නත් තහනම් වගේ මට තේරෙන හැටියට. Yeah, so the same thing, like it is just the commentary sometimes uses synonyms for the words to make sure that the proper meaning comes up. So it's just rephrasing what was said there, like the marriage both ways. That means like being married off to or getting married. ඊට පස්සේ අත්තාහි පරිපුන්නාහි කියලා කියන ඒ කියන්නේ ඒගොල්ලන්ට නිඳා කරනවා යම් විදිහකට. කලාරක්කි කලාර දන්තාති ඒවං තේසං අත්තභාවං උපනෙත්වා උත්තාහි පරිපුන්න ව්‍යංජනාහි පරිභාසාහි පරිභාසෙය්‍යෝ.
යක්ක අක්කෝසේ හිනාම අක්කෝසේ යන්ති කොමාරිය යක්ෂයෝ අනිත් අයට දොස් කියන ක්‍රමයක් තියෙනවා. ආන්නේ ක්‍රම වලට දොස් කියන යක්ෂයෝ කියන්නේ දෙවියෝ ඇත්තෙන්. දෙවියෝ අනිත් දෙවියන්ට දොස් කියන විදිහක් තියෙනවා. ආන්නේ විදිහේ අඩුවක් නැතුව දොස් කියනවා. දැන් මිනිස්සු අනිත් අයට බයින විදි තියෙන්නේ. ඒ හොඳටම බනින්න දන්න අය ඉන්නේ. ඔක්කොම කුණු හරප දන්න අය ඉන්නේ. ආන්නේ විදිහට යක්ෂයෝ බයින ක්‍රමයට හොඳට බනිනවලු. So then it mentions they blame, abuse him or something like that. So the commentary says, like there is a way how to scold and use bad language, like curse, like bad language basically. So they use there is something like that in the divine realm. So they use all this bad language of the divine realm to like abuse for word abuse of that person. ඊට පස්සේ රිත්තම්පි පත්තං සීසේ නිකුජ්ජයොන් කියන එක ගැන තියෙනවා. පත්ත සදිසමේහ ලෝහ පත්තං හෝති. එහි තියනවලු අපේ පාත්‍රයක් වගේ යකඩ පාත්‍රයක්. ඒ දෙවිවරුන්ට දෙවිවරුන්ට දඬුවම් දෙන ක්‍රම. තං සීසේ නිකුජ්ජිතං යාව ගලවාටකම් භවිස්සති. ඒ පාත්‍රය දැම්මහම ඔළුවට ගලවාටය කියන මම හිතන්නේ මේ බෙල්ල වෙන්න ඕන. මෙතෙන්ට එනකම් මේ පාත්‍රයට ආවරණය වෙනවා. අතනම් මැජ්ජේ අයෝකීලේ ආකෝටින්ති. ඒක දාලා යකඩ උලක් වගේ යකඩයකින් මොකක් හරි කරලා ඒක ලොක් කරනවා හරි බ්ලොක් කරනවා වගේ එකක් කරනවා. ඔළුවට යකඩ පාත්‍රයක් දානවා. ඒක දෙවිවරු දරුණු දෙවිවරුන්ට දඬුවම් දෙන ක්‍රමයක්. It's kind of strange. ඒ කියන්නේ දැන් එහෙම එකක් කළාම එයාට ඉතින් කන්න බොන්න මොකුත් පේන්නෙත් නෑ ඇහෙන්නෙත් නෑ ඔක් හරි එකක් වෙනවා ඇතිනේ මරන්නේ නැතුව ඇති. But here it says they split his skull into 7 pieces. So what you describe? No, it is next one. Okay. So first, before you get to that, is they would bend down his head like an empty ball. Actually, it's probably not very good translation. It sounds they do something like the famous Iron Mask story. Iron Mask එකක් දාන they put like something like the monk's ball over the head and lock it so that they cannot remove it and like they cannot see really anything, hear anything and eat and හරි ඒක තමයි හොඳ වචනේ. Iron Mask එකක් දානවා. දැන් අපි මේ කාලේ නම් ගත වෙලා ගියා. දැන් අපි එතනින් නවත්තමු එහෙනම්. ඔන්න දෙවිවරු දඬුවම් දෙන්නේ ඒ ක්‍රමයට තමයි දරුණු දෙවිවරුන්ට. දැන් පැයක් ගිහිල්ලා ඉඳන් අද අපි මෙතකින් නතර කරනවා. එටයි කියමු. tomorrow from this